සියලුම දෙනාට අයබෝවන් පිළිගන්න SLDM YouTube channel එකට. අද කතා කරන්නේ Binance ගැන. ඉතින් ඔයාලා දන්නවා Binance කියන්නේ මොකක්ද කියලා. ඉතින් Binance platform එකේ account එකක් නැති අය ඔයාලා හදාගන්න. ඉතින් මේකේ ඔයාලට free earn කරන්න පුළුවන් ගොඩක් ක්‍රම තියෙනවා. ඒක නිසා මම මේ ගැන ගොඩක් කතා කරන්නේ මේ Binance ගැන. ඉතින් ඔන්න අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට Binance එකෙන් ලොකු ගාණක් earn කරගන්න පුළුවන් $10ක් විතර සාමාන්‍ය මෙයාලා දෙයි මේකෙදි. ඉතින් ඒ වගේ ගාණක් earn කරගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි අද කතා කරන්නේ. $10ක් කියන්නේ මේ ලංකාවේ සල්ලි වලින් මේ වෙද්දි රුපියල් 3500ට වැඩි 3800ක් විතර වෙනවා. ඒක නිසා ඉතින් පුළුවන් අය මේක කරගන්න. හැම ඩීටේල් එකක්ම මම දැන් කියන්නම් කරන විදිහ ගැන. ඉතින් ඔයාලට පුළුවන් නම් මේක කරගන්න. ඉතින් කරන ස්ටෙප්ස් ටික ඉස්සරහට කියන්නම්. එහෙනම් වීඩියෝ එකට යමු. ඊට කලින් මතක් කරන්න තියෙන channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා channel එකට join වෙන්න. අනිවාර්යෙන් subscribe කරන්න channel එකත් ඒ වගේම like එකකුත් දාන්න පුළුවන් නම්. හරි මෙතන තියෙන ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන Binance eligible users ලාට නැත්නම් Binance වල verification එක complete කරලා තියෙන අයට මෙන්න මෙතනත් ඔයාලට ඔයාලගේ blockchain knowledge එක අනුව ඔයාලට මෙන්න මෙතනත් මෙයාලගේ එක activity එකක් යනවා. ඉතින් මෙන්න මේක ඔයාලට බලා ගන්න පුළුවන් earn free crypto through learning කියලා. ඉතින් මේක මේ වෙද්දි ඉවරයි. මෙයාලා මේක ඕපන් කරනවා. සමහරක් ඒවා ඕපන් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් Alpine කියන token එක. ඉතින් මේක daily income එකක් තමයි මේක දෙන්නේ 110ක. ඉතින් ওই විදිහට මේකේ ගොඩක් මේකේ තියෙනවා earning ගන්න පුළුවන් ක්‍රම. ඉතින් මෙතන Binance fan token Alpine කියන එක. ඉතින් මෙතන start learning කියන බටන් එක ක්ලික් කරා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙයාලා දීලා තියෙන ප්‍රශ්න ටිකට උත්තර දෙන්න. ඉතින් මේක හැමෝටම කරන්න බෑ. සමහරක් අයට මේක eligible නැතුවත් තියෙයි. ඉතින් මෙන්න මෙහෙම පෙන්නයි. ඉතින් ඔයාලට තියෙන්නේ time එක ආවම කරගන්න learn and earn quiz දෙයි ඉස්සරහට. ඉතින් එතකොට අපිට මේක කරගන්න පුළුවන් දැනට මේ ongoing විදිහට තියෙන ඒවා කරගන්න පුළුවන් සමහරක් අයට. ඉතින් සමහරක් අය ගොඩක් අලුත් අයට විතරයි දෙන්නේ සමහරක් tokens. ඉතින් මේ විදිහට ගොඩක් මේකේ තියෙනවා. ඉතින් එකක් try එකක් දෙන්න. හරි එක ගැන නෙමෙයි අද කතා කරන්නේ. අද ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතෙන් එන link එක ඔයාලා පල්ලෙහා description එකේ දාලා තියන්නම්. මේක තමයි learn and trade. ඉතින් මම ඉස්සෙල්ලා කතා කරේ learn and earn කියන කොටස ගැන. ඉතින් දැන් කතා කරන්නේ learn and trade කියන එක ගැන. ඉතින් මේකෙදි මෙයාලා ඩොලර්ස් 1,20,000ක විතර දෙනවලු මෙන්න මේ tokens මේක කරන අය අතර බෙදලා දෙනවා කියලා තමයි කියන්නේ. ඩොලර්ස් 1,20,000ක විතර tokens බෙදලා දෙනවා කියලා තියෙන්නේ. ඉතින් මේක තමයි learn and trade කියන එක. ඉතින් ගොඩක් දෙනෙක් දන්නේ learn and trade කියන එක. learn and earn කියන එක නම් දන්නවා. ඉතින් මේක learn and trade එක. ඉතින් මේකේ තියෙන්නේ complete කරන්න ප්‍රශ්න ටිකක් දෙනවා. ඉතින් ප්‍රශ්න ටිකට උත්තර දීලා මෙයාලා කියලා තියෙනවා කරන්න දෙයක්. ඉතින් ඒ දේ කරන්න තියෙන. ඉතින් කරන විදිය මම පෙන්නන්නම්. පුළුවන් අය කරලා මේකේ මේ tokens ටික ගන්න. මෙයාලා මේ tokens ටික distribute කරාට පස්සේ මෙයාලා ඔයාලට email එකකින් දැනුම් දීලා ඔයාලගේ reward cent එක ඔයාලා දන්නවා. ඔයාලගේ account එකේ reward cent එකට එතනින් claim කරගන්න තියෙන්නේ. නැත්නම් spot wallet එකට direct නැත්නම් spot wallet එකට හරි ඔයාලගේ මොකක් හරි spot wallet එකට ඔයාලගේ account එකේ නිකම්ම එයි නැත්නම් හරි මෙතන තියෙනවා trade ranking කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. The data update will occur within the 24 hours last update කියලා මෙන්න මේ විදිහට දාලා තියෙනවා. ඉතින් මෙන්න මේකේ මේ වෙද්දි මේ trade කරන අය ඉන්නේ. ඉතින් මේ පළවෙනිටම ඉන්නේ මෙච්චරක එයාලා trading volume එකක් හදලා තියෙනවා. ඉතින් මේ trading volume එක හදපු මේ පළවෙනියට ඉන්න එක්කනට තමයි මෙන්න මෙතන මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ trading volume එක කියන්නේ මොකක්ද කිව්වොත් trading volume එක කියලා කියන්නේ ඔයාලට ට්‍රේඩින් වොලියුම් එකක් හදන්න මෙන්න මෙහෙමයි. ඔයාලට තියෙන්නේ දැන් ඔයාලා ගාව තියෙන ඩොලර් 100යි. ඩොලර් 100ක් තියෙනවා නම් ඔයාලට තියෙන්නේ buy sell කරපුවව දැන් ඔයා ඒ ඩොලර් 100ෙන් මොකක් හරි ටෝකන් එකක් buy කරනවා. buy කරපුවාම එතන 100ක වොලියුම් එකක් හැදෙනවා. ඒ ගත්ත 100 ඒ වෙලෙම sell කරොත් එතන 100යි 100යි 200යි ඒ විදිහට වොලියුම් එක එතකොට 200ක් වෙනවා. ඒ විදිහට තමයි ඔයාලගේ ට්‍රේඩින් වොලියුම් එක හදන්නේ. ඉතින් ඔයාලා කරන්න තියෙන ට්‍රේඩින් වොලියුම් එක හදාගන්න නම් ඉතින් ඔයාලගේ ඩොලර් 100ක් තියෙනවා නම් 100 10 පාරක් ඔයාලා buy sell කරා කියමුකෝ. එතකොට ඔයාලට 10 පාරක් buy කරොත් 1000යි sell කරොත් 1000යි ඒ කියන්නේ ඒක 10 පාරක් වුණොත් එහෙම එතකොට ඩොලර්ස් 2000ක්. ඒ වගේ රෑන්කින් හැදෙන්නේ එන්නේ විදිහට. ඔයාලා බලා ගන්න පුළුවන් රෑන්ක් වෙන විදිය. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන මේ ට්‍රේඩින් වොලියුම් හදලා තියෙනවා. දැන් මම ට්‍රේඩින් වොලියුම් එකක් හදන විදිය දැන තමයි ඔයාලට කිව්වේ. ඉතින් ට්‍රේඩින් වොලියුම් එකක් හදන්න ඕනේ. එතකොට ඔයාලට ඩොලර් 500ක ට්‍රේඩින් වොලියුම් එකක් හදන්න කියලා තිබ්බොත් හදන්න තියෙන්නේ ඔයාලා ඩොලර් 100ක් ඔයාලගේ account එකේ තියෙනවා නම් තුන් පාරක් buy sell කරොත් ඔයාලා ඩොලර් 600ක ට්‍රේඩින් වොලියුම් එකක් හැදෙනවා. ඉතින් ට්‍රේඩින් වොලියුම් එක හැදෙන්නේ buy කරනවාට 100යි sell කරනවාට 100යි 200යි 100 ඒවා දෙකයි. ඒ විදිහට තමයි ට්‍රේඩින් වොලියුම් එක හැදෙන්නේ. ඒ කියන්නේ ඔයාලා ළඟ 100ක් තියෙනවා නම් buy sell කරොත් එකපාරක් ඒ කියන්නේ ට්‍රේඩින් මොකක් හරි ටෝකන් එකක් ඩොලර් 100ක buy කරොත් එතන 100ක් හැදෙනවා.
ඒකම සෙල් කරොත් එතන 100යි 200ක් හැදෙනවා එක පාරකට. ඒ විදිහට තමයි ඔයාලගේ ට්‍රේඩින් වොලියුම් එක කම්ප්ලීට් වෙන්නේ ඔයාලා දාන ගාන අනුව. ඉතින් ඒ විදිහට තමයි ට්‍රේඩින් වොලියුම් එකක් ක්‍රියේට් කරගන්නේ. ඉතින් මෙතන ඔයාලා බලා ගන්න පුළුවන්. මෙතන 1 2 3 කියන තුන් දෙනා කොහොමද මෙයාලා ට්‍රේඩින් වොලියුම් හදාගෙන ඉන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙතන ඇක්ටිවිටි එකේ රූල්ස් මොනවද කියලා. මෙතන තියෙනවා රෙජිස්ටර් now. ඉතින් මම මෙන්න මේකේ account එක නැත්නම් මෙන්න මේ page එකේ link එක අනිවාර්යෙන් පළල description එකේ ඔයාලට දාන්න. ඒතකොට එන්න ලේසි මෙතෙන්ට ඔයාලා කරන අයට කරගන්න අයට. මෙතන තියෙනවා register now කියන button එක. ඉතින් ඔයාලා කරන්න තියෙන මෙතන register now කියන button එක click කරගන්න. register now කියන button එක click කරපුවාම ඔයාලා මෙන්න මෙතෙන්ට යයි. මෙන්න මෙතෙන්ට තමයි එන්නේ. හරි. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන මෙතන register now කියන button එක අනිවාර්යෙන් click කරගන්න ඕනේ. එතකොට තමයි ඔයාලා මේක register වෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා ප්‍රොමෝෂන් පීරියඩ් එක ඔයාලා බලා ගන්න පුළුවන්. මේ මාසේ 2 වෙනිදා ඉඳලා මේ මාසේ 12 වෙනිදා වෙනකම් විතරයි තියෙන දවස් 10ක් තියෙනවා. ඒ දවස් 10 ඇතුළත මේක ඉවර වෙනවා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් ප්‍රොමෝෂන් පීරියඩ් එකේදී learn and trade and complete quiz share මෙන්න මෙච්චරක tokens මෙයාලා vouchers විදියට share කරනවා කියලා කියනවා. ඉතින් මේකේ ඉන්නේ reward center එකට සමහරක් විට නැත්තම් කෙලින්ම ඔයාලගේ spot wallet එකට එන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන all users who confirm their participate here complete the following 3 tasks during the promotion period qualified for equal share. ඉතින් ඔයාලා qualify වෙනවා කියනවා. කියන්නේ ඔයාලට මේක හම්බ වෙනවා කියනවා මේක හරියට මේ කරන අයට. ඉතින් මෙතන තියෙනවා මේ articles මේ defi මෙන්න මේ tokens කියන articles එහෙම තියෙනවා. ඉතින් මේක තමයි වැදගත්ම දෙක. මෙන්න මෙතන තියෙනවා complete the quiz කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ button එක click කරපුවම මෙන්න මේ page එකට එනවා. මේක තමයි quiz page එක. මම ඔයාලට කිව්වා quiz එකක් එනවා කියලා. නැත්නම් ප්‍රශ්න වගේක් එනවා කියලා. ඉතින් මේක තමයි ප්‍රශ්න ටික. ඉතින් ඔයාලට මේ ප්‍රශ්න වල මෙන්න මේ ටිකට උත්තර දෙන්න තියෙන. මෙතන ප්‍රශ්න තියෙනවා මම හිතන්නේ ප්‍රශ්න ඔක්කොම තියෙන්නේ 8යි තියෙන්නේ. ඒකල submit කියන button එක ඔයාලට බලා ගන්න පුළුවන් යට. ඉතින් ඒ submit කියන button එක click කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට answers ටික ලේසියෙන්ම ගන්න පුළුවන්. ඒකේ link එකත් මම ඔයාලට මම දාන්නේ නැහැ. මම මේකේ answers ටික මම දාන්නම් අපේ Telegram channel එකේ. ඉතින් ඔයාලට එතනින් එන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මේක කරන ගමන්ම කරගන්නත් පුළුවන්. ඉතින් මෙතන තියෙන learn and trade කියලා මෙන්න මේ ඔයාලට website එකේ නම බලා ගන්න පුළුවන්. මේ website එකට ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ answers ටික. ඉතින් මෙතන answers ටික දැම්ම ඔයාලා දී ගන්න. එතකොට ඔයාලට ලේසි. මම Telegram channel එකේ දාන්නේ. එතකොට ඔයාලට මෙතනින් බලාගෙන වැඩේ කරගන්න එක ලේසි ඊට වඩා. ඒක නිසා මේ දැම්ම කරගන්න Telegram channel එකේ මේකේ answers ටික මම දාන්නේ නැහැ. එතකොට ඔයාලට එතෙන් යන්න වෙන නිසා මෙතනින් මේක කරගත්තාම වැඩි ලේසි. ඉතින් මෙතන තියෙනවා DeFi learn and trade quiz කියලා. ඉතින් පළවෙනි ප්‍රශ්නේ ඔයාලා බලා ගන්න පුළුවන් for now මෙන්න මේක. ඉතින් මෙතනට ගියා ඔයාලට ප්‍රශ්නේ එන්නේ මෙතන උත්තරේ answer එක 10. ඉතින් මෙතන 10 තමයි උත්තරේ. ඊට පස්සේ දෙවෙනි එක what is unique futures කියන මෙන්න මේ ප්‍රශ්නේ. ඊට පස්සේ මෙතන what is the unique futures කියන එකට option A and D කියලා තියෙනවා. ඉතින් A and D කියන දෙකම මේකට උත්තර විදිහට A and D කියන දෙකම මේකට උත්තර විදිහට මෙයාලා දීලා තියෙනවා. ඒ දෙකම ගන්න පුළුවන්. ඊළඟ එක තමයි මෙතන question 3 එක what is the liquid staking කියන එක. ඊට පස්සේ ඒකට එන්නේ SAVAX කියන එක. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකට SAVAX කියන එක දෙන්න. ඔය විදිහට අනිත් ප්‍රශ්න ටිකටත් දෙන්න. මෙතන ඊළඟ answer එක ඊළඟ ප්‍රශ්නේ what doing LG Knight do කියලා මෙන්න මේ විදිහට ඒකට answer එක තියෙනවා launch validator කියන එක. ඊට පස්සේ which of chain below ඒකට answer එක Tesos and Algorand. ඊට පස්සේ ඊළඟ එක name the CapSwap a future that can spot token before the trend කියලා මෙන්න මෙතන discover කියන answer එක තමයි එකට එන්නේ. ඊට පස්සේ question 7 එක තියෙනවා what assets can you borrow again Ethereum කියලා තියෙනවා. ඒකට all of above. ඊළඟ එකට what benefit do you get of Alchemix. ඉතින් ඒකට එනවා A and C කියන answers. ඉතින් ඔයාලා මෙතන ගිහිල්ලා ඒ answers ටික තියෙන මෙතන submit කියන button එක click කරපුවම වැඩේ හරි. quiz ටික හරි. අපි ඊළඟ step එකට ඊළඟට යන්න ඕනේ. හරි. ඊළඟ step එක තමයි හරි දැන් අපි යමු ඊළඟ ස්ටෙප් එකට. මම මෙතනින් පහළට එනවා. ඉතින් අපි quiz ටිකටත් answers ටික ඒ විදිහට දුන්නාට පස්සේ මෙතන පහළ තියෙනවා මෙන්න මේ ඔයාලා බලා ගන්න පුළුවන් වොලියුම් එකක් හදන්න තියෙනවා $500ක වොලියුම් එකක් හදන්න තියෙනවා. ඉතින් මම ඔයාලට කිව්වා ඉස්සෙල්ලා වොලියුම් එකක් හදන විදිහ. වොලියුම් එකක් හදන්න නම් කරන්න ඕනි ඔයාලා ළඟ $50ක් තියෙනවා නම් හරි 100ක් හරි නැත්නම් $50ක් තියෙනවා කියමුකෝ 50ක් තිබ්බොත් ඔයාලා එකෙන් මොකක් හරි ටෝකන් එකක් නෙවෙයි මෙයාලා මේ කියන ටෝකන්ස් වර්ග වලින් එකක් buy sell කරන්න තියෙන ALCX, QY, KNC, FIX ඔය වගේ මොකක් හරි ටෝකන් එකක් ඔයාලට buy sell කරන්න තියෙන්නේ. ඉතින් buy කරවුවොත් එතන 50ක හැදෙනවා. ඒකත් 50ම ආයෙ sell කරොත් එතන 100ක් හැදෙනවා. ඔය විදිහට 5 පාරක් කරොත් buy sell 5 පාරක් කරොත් $50ක් තියෙන එක්කෙනෙක් buy sell 5 පාරක් කරොත් $500ක වොලියුම් එක හැදෙනවා. ඊට පස්සේ මෙයාලා ඔයාලා දිනන ගාණක් හරි ඔයාලට එන ගාණක් හරි ටෝකන්ස් ඔයාලගේ ස්පොට් වලට එකට හරි
රීඩීම් කරගන්න හරි ඔයාලගේ wallet එකට එවයි. මෙන්න මෙතන ඊට පස්සේ ප්‍රොමෝෂන් B කියලා තව එකක් තියෙනවා. ඉතින් ඒකේ tokens $20000ක මෙයාලා ෂෙයා කරනවා. ඉතින් අතන ඩොලර් ලක්ෂයක ෂෙයා කරන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. confirm their participations මේක හම්බෙන විදිහ මෙතන තියෙන. ඉතින් qualified spot trading pairs මෙතන 20 දෙනෙක් තෝරනවා මේ 20 දෙන්න 20000 දෙන්න vouchers එක දෙන්න. ඉතින් structure below කියලා දාලා තියෙනවා. ඉතින් පළවෙනියට මේක trading reward එක දෙනවා ඩොලර්ස් 5000ක tag එකක් දෙනවා. ඊට පස්සේ ඩොලර්ස් 4000ක ඔය විදිහට 250ක් දෙනවා ගානේ දෙනවා. අනිත් 11 ඉඳලා 20 වෙනකන් ඒ කට්ටියට. ඉතින් terms and conditions මෙයාලා දීලා තියෙනවා will use ඔය විදිහට මෙයාලා terms and conditions ටිකත් කියවලා පුළුවන් අය කරගන්න. ඉතින් ඔන්න ඔච්චරයි කියන්න තියෙන්නේ. මේ වගේ අවස්ථා ගොඩක් එන්නේ නැහැ. ඉතින් learn and earn, learn and trade මෙන්න මේ දෙකම ගොඩක් මේ Binance වල වැදගත් වෙන option දෙකක් අපිට සල්ලි හොයන්න. ඉතින් ඒක නිසා free හොයන්න කියන්නේ මේ 40 fee එකක්. ඉතින් අර ඔයාලා දන්නවා trade කරද්දි කැපෙනවා. ඉතින් සමහරක් අයට ඒවා reward ඉදිරියට එනවා. ඉතින් ඒක නිසා පුළුවන් අය කරගන්න. දන්නේ නැති දෙයක් තියෙනවා නම් පල්ලෙහා comment box එකේ දාන්න මම කියලා දෙන්නම්. පුළුවන් විදිහට ඉතින් මමත් කියලා දෙනවා. ඉතින් channel එකත් එක්ක ඉන්න channel එක subscribe කරන්න, වීඩියෝ එක හොඳ නම් comment එකක් දාන්න, like එකක් දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අයබෝවන්.